මහත්තයා කොහෙද යන්නේ මේ? මේ මම මේ යාළුවෙක් ගෙදර ගිහිල්ලා එන ගමන් අනේ. හා යාළුවෙක් ගෙදර. මේක රේස් පදිනවා? ආ ආ නෑ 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 මේක රේස් පදින්නේ නෑ, මම මේ නිකන් මෙහෙට මෙහෙට යනවා විතරයි. එහෙනම් කමක් නෑ. දැක්කනේ පහුගිය දවසේ අර වෙච්ච ඇක්සිඩන්ට් එක. ඔව් සර්, ඒ ඇක්සිඩන්ට් එක අම්මෝ නේ. තමුන් බීලා තින්නේ? මම? නෑ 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 මං බොන්නේ නෑ සර්. ආ බයිනවකෝ. ඇයි ඒ? බයිනවා බයිනවා. තමුසෙලා බීලා ඉඳලා ගිහිල්ලා වෙලා හැප්පුණොත් එහෙම අපි එපා වලට වග කියන්න නේද? බයිනවා. චෙක් කරන්න ඕනේ, චෙක් කරන්න ඕනේ බයිනවා. ආ පිපින්න පිපින්න. පිපින්න. මොනාද කෑවේ? ඒකට සර් මං බිව්වේ නෑ. කමක් නෑ මේ වරෙන්කෝ. ආ? මේ වරෙන්. මෙතන මෙතන. ආ. ඔක ඇවිදපන්. තනි කෙලින් ඉර තනියෙන් ඇවිදපන්. මේක කෙලින් ඉරක් නෙමෙයිනේ. කෙලින් ඉරක් තොල බීලා තින්නේ තෝ. තනි කකුලෙන් ඇවිදපන් මේකේ. තනි කකුලෙන්? ඔව්. ආ? දැක්කනේ සර් මං බීලා නෑනේ. කමක් නෑ තව තියෙනවා වරෙන් යන්න. තව තියෙනවා. දැන් මේ ටික පුම්බනවා. ආ? බැලුම් මොකටද? බැලුම් මොකටද? පුම්බපන් යකෝ මගේ මැරුණා. හරි සර් පිම්බුවා. මොකද බර්ත්ඩේ පාටි එකද පොලිසි? උඹට ඒ වැඩක් නෑනේ. මේකට චූ කරපන්. චූ කරන්න? ඇයි ඒ? ඕකට චූ කරපන් එකපාරක් කිව්වනේ. ආ සර්. ආ කො දෙනවා? මේ එනවා. මේක චෙක් කරන්න. කොහෙද? මම බීලා නෑ සර් මම කිව්වා. නෑ මූ අද බීලා ඉන්න අනිවාර්යයෙන්. මේ මේකෙන් බලමු, මේකෙන් ඇති සර් මේක මොන මගුලක්ද සර් කියන්නේ? දැන් මම බිව්වේ නෑ කියලා කිව්වනේ. සර් පොලිසිය වුණත් සීමාවක් තියාගන්න මනුස්සයට සලකන. මම දැන් එක සැරයක් කිව්වනේ දැන් මම උඩ පැන්න බැලුම් පිම්බුවා. මම බීලා නෑ තේරුම් ගන්න. සර් මේක ඇල්කොහොල් නෑනේ. ඇල්කොහොල් නෑ වෙන්න බෑ. ඒකනේ කියන්නේ මගුල. මම යනවා යන්න. අයිස් කුඩු බම්බෙන් හෙරොයින්. යකෝ මේකේ නැත්තේ ඇල්කොහොල් විතරනේ. හරි ඉතින් බීලාද කියලා නෑ ඇහුවේ. බිව්වේ නෑ ඉතින්. පීසි මූ අල්ලලා දාන්න පුරුත්ත අපිට. Se acabó.